එනවා පූජා වේරලා කොල්ල දින මං එන්න එකෙන්. අඩි උසයි කැල නේ බා යන්නේ. අර කොල්ල ගමට කොල්ල ගම. බොස් පාදේර මොදියාගේ කොල්ල කෙල්ලව දාලා මේ ගියා උඩට. අපි යන්නද බොස්? හරි බොස් හරි ඕකේ ඕකේ. යා. ආදරය කියන්නේ සුන්දර හැඟීමක්. ඊළඳාරි වයසට ආවට පස්සේ ඒක වෙනම ලෝකයක්. නන්නත්තර වෙලා, චොර වෙලා ගෙවුණු මගේ ලයිෆ් එකට නව ආලෝකයක් ගෙනාවේ මගේ මැනික පහන්දි. හැම ආදර කතාවක වගේම මගේ ආදර කතාවේ දුෂ්ටයෙක් හිටියා. ඒ ගන්ධරයක් යා. Go!
මන් මගේ මැට්ටිට පොරොන්දුවක් දීලා තියෙනවා. ඒ මගේ තියෙනකන් ඇගේ වීම දකින්නයි කියලා. මේ මගේ ආදර කතාවයි. ඔබේ ආදර කතාවත් මේ වගේ. හරි මොඩි මම දැන් එන ගමන්